ඉක්මන් කරපන්කො බං. මුන් දැවතව මොනව හැඩ කරන්නද? ඕන් ඕක වහලා ගනින් හර්ස් එකට දාන්න. මුදලාලිගේ ගෝරනාඩුව පුරුදු විදිහටම ඇහුණත් නෑහුණ ගානට මම මිනියේ කොණ්ඩගස් ටික පිටිපස්සට කරලා පිළිවෙලට හැදුවා. වයස 80ක විතර කිරි අම්මා කෙනෙක්. ඇට කෝටු ටික විතරයි. හැබැයි එයාගේ දරුවන්ට ඕන වුණා මිනිය බොහෝම ලස්සනට. හොඳ සල්ලිකාර තැනක. ඒ වුණාට කිරියම්මා අවසාන කාලේ ඉඳලා තියෙන්නේ වැඩිහිටි නිවාසෙක. එයාලා ගත්තේ සාප්පුවේ තිබුණු වටිනාම පෙට්ටිය. ඒ විදිහට සූදානම් කරලා මිනිය ගිහින් බාර දුන්නේ බොහෝම භක්තියෙන් වුණාම මගේ හිත තිබුණේ අවසාන කටයුතු සිද්ධ වෙන දවස ගැන. අනිද්දට අවසන් කරනවා කියන පිළිතුරින් සැනසුණු මම එන ගමම්ම හර්ස් එක කුමාරගේ වාඩිය ළඟ නතර කරේ හිතේ සතුටෙන්. අනිද්දා. ඒ කියන්නේ බ්‍රහස්පතින්දා. රෑ 12න් පස්සේ ගියා, හැරුවා, පෙට්ටිය ගත්තා, වික්කා. මගේ වැඩවල මහා මොලකාරයා වුණු කුමාර එහෙම තීරණය කරා. මං මාව ජයසිරි විදිහට හඳුන්වන්නම්. මගේ රස්සාව වුණේ එම්බාම් කරන එක. දවස ගානේ මලකුණු අතගාලා කප්පලක් කොටලා ලෑස්ති කරන එක වුණාට අනික් රස්සාව වුණේ මල් ශාලාවෙන් විකිනෙන මිල අධික පෙට්ටි රහසේම ගොඩ අරගෙන ඒවා වෙන මල් ශාලාවලට විකුණන එක. කාලයක් තිස්සේ කරගෙන ආපු මේ රස්සාව නිසා මට හරි කුමාරට හරි මේ ගැන බයක්, සැකක්, චකිතයක් තිබුණේ නෑ. වටිනා පෙට්ටියක් ගන්න අයගේ හිත බොහෝම සතුටු වෙන විදිහට බාර ගන්න මිනිය ලස්සන කරන එක මගේ පුරුද්ද උනේ. ඒ පෙට්ටිය ඇතුලේ මිනිය රැඳෙන දවස් ගාන කුමාර තීරණය කරන නිසයි. එදා බ්‍රහස්පතින්දා. ටිකක් දුරකට බාර දෙන්න තිබුණු මිනියක් බාර දීලා ඉක්මනින්ම ආව මම හර්ස් එකේ යතුරු සාක්කුවේ දාගෙන මුදලාලි ගෙදර යනකන් ඉඳලා කෙලින්ම කුමාරගේ වාඩිය ළඟට ගිහින් උවමනා උදළු සවල් වාහනේට දාගෙන වැඩේට සූදානම් වෙලා පුරුදු විදිහට දෙන්න එක්ක මත්පැන් ටිකක් කටට හලාගත්තේ කරන වැඩේ ජුගුප්සා ජනකකම නොදැනෙන්නයි. මහරෑ හෙඩ්ලයිට් ඕෆ් කරගෙන හිමීහිට ගිය වාහනේ කනත්ත ගාව නතර කරලා මොහොතක් නිහඬව හිටියේ බොහොම පරිස්සමට. හැන්දෑවේ කනත්තට මිනියක් අරන් ආව බව අඟවන බට පතුරුවල අලවපු සුදු කොඩි, කනත්තේ එක තැනක වේගෙන් හෙලවෙන ගොක්කොල, සුදු ඉටිකොල සැරසිලි. ඒ හැර වෙන දෙයක් තිබුණා නම් ඒ පාළුව මකන්න වගේ හඬ නගන බක මූණෙකුගේ හඬ විතරයි. කෙනෙක් මැරුණම අනිත් එවුන් අඬන්නේ වැළපෙන්නේ මිනිය වලලනකම් නැත්තම් පුච්චනකම්. මොකද ඔය අඬන එකේ කනත්තට වෙලා මිනියට තනි රකින්නවද? ජීවත් වෙලා ඉන්නකන් තමයි බං හැම බයිලයක්ම. කුමාර සුපුරුදු විදිහට ජීවිතේ පිළිබඳව දේශනා දෙන ගමන් ඉස්සර වුණාම සවලත් අතේ අරගෙන මං ඒ පිටිපස්සෙන් ගිහින් මිනි වලගාව නතර වුණා. හොඳට හඳ පායලා ආසාවකට එක වලාකුලක් අහසේ නැති තරම්. මිනි කන්ද උඩ තිබුණු පොල්මල් අරව මේවා බොහෝම පරිස්සමට අයින් කරපු අපි දෙන්න හිමිහිට වලහාරන්න වුණා. සෑහෙන වෙලාවක් ගෙවෙන්න ඇති. කුමාරගේ උදළු තලේ දඩස් ගාලා පෙට්ටිය වදිනකොටම
පරිස්සමට පෙට්ටිය පාදගත්තු අපි බොහෝම වෑයමක් දරලා පෙට්ටිය වල උඩට ගත්තේ මිනිහත් එක්කමයි. අරපන් ඉක්මන් කරපන්. කුමාර කීවම පස්වලින් නෑවිලා තිබුණු පෙට්ටිය බොහෝම පරිස්සමට ඇරියට මොකද මාව ගැස්සිලා වෙවුලලා ගියා. මේ අර කිරි අම්මගේ මිනිය නෙවෙයිනේ බං. මේක අපේ මසාලාවේ පෙට්ටියකුත් නෙවෙයි. කුමාරයා අපිට කනත්ත මාරු වෙලා. මං කෑ ගහන්න වුණා. ඇත්තමයි. ඒ පෙට්ටිය ඇතුලේ හිටියේ තරුණ කොල්ලෙක්. නිකන් කොල්ලෙක් නෙවෙයි. හැප්පිලා මැරුණු කොල්ලෙක්. මේ අහපන්. අපි මේක ආපහු වලටම දාමු. මොනවා වුණත් තරුණ කොල්ලෙක්. අනික මෙහිම බාල පෙට්ටියක් අරගෙන අපි මොනව කරන්නද? මං කියවගෙන ගියා. කුමාර ටිකක් වෙලා තක්කු මුක්කු වෙලා වගේ හිටියත් දැන් කරන්න දෙයක් නැහැ. උසපන් ඕකගේ කකුල් දෙකෙන් ඉක්මන් කරපන්. මූ දැන් මැරිලානේ. අනික කොයි තරම් මහන්සි වුණාද බම් මේක හාරන්න. පෙට්ටිය අරගෙන මූව වලට දැම්මයි කියලා. මොකද මූ පොලිසියන්ටද නඩු දාන්නද? මැරුණු එක මැරුණා. අපිට ජීවත් වෙන්න සල්ලි ඕන. එහෙම කියලා මට බනින ගමන් කලබල කළා. ඊට පස්සේ ඌ උරහිස් වලින් සහ මං කකුල් දෙකෙන් අල්ලගත්තු මලමිනිය දඩාස් ගාලා වලට අතෑරලා ඉක්මන් කරලා වල වහලා කිසිම වෙනසක් නොපෙනෙන විදිහට වල හැදුවා. ඒ හදලා පුළුවන් ඉක්මනටම පෙට්ටිය හර්ස් එකට දාගෙන අපි එතනින් එන්න ආවා. ඔබ කිව්වා හරි බං. ඌ හැප්පිලා මැරුණ කොල්ලෙක් තමා. උරහිස් වලින් අල්ලනකොට වම් උරපත ගැලවිලා තිබුණේ. ඒවා කිරිකිරි ගානවා. ඒක නෙවෙයි. කොහොමද බං කනතුමාරු උනේ? කුමාර කියවනවද චෝදනා කරනවද නොතේරුණත් අපි ගොඩගත්තේ කිසිම වටිනාකමක් නැති පෙට්ටියක් කියලා මිනිහා නොකිය කියන බව මට තේරුණා. කිසිම වටිනාකමක් නැති පෙට්ටියකට නිකරුණේ මහන්සි වීම ගැන ඌට තිබුණේ කලකිරීමක්. මං කියන්නම්. අපි ආපහු යන්. හරි කනත්තට ගිහින් නාකි ගෑණි අයින් කරලා පෙට්ටිය ගමු. කුමාර කීවහම හා හෝ බෑ නොකියම වේගෙන් වාහනේ හරවගෙන ඉක්මන් උනේ තාම රෑ 12 පහුවෙලත් නැති නිසයි. කොහොම හරි හරිම කනත්තට ඇවිදින් හරිම මිනි වල ගාවට වෙලා දෙන්නට දෙන්නා මූණු බලාගෙන මොහොතක් ඉඳලා හාරන්න ගත්තේ නිකරුණේ කලින් මහන්සි වීම ගැන පසුතැවීමෙන්. සෑහෙන වෙලාවක් හාරන්න ඇති. අවසානයේ පෙට්ටිය මත වුණාම හොඳට පිහදාලා බැලුවේ මල් ශාලාවේ නම ගහලා තියෙන බෙලෙක් තහඩු කෑල්ල හරියටම අපේ එකද කියලා. ඔව්, ඒ අපේ එක. ඊට පස්සේ මං අතේ තිබුණු සවල වල උඩට දාන්න හැරෙනකොට දැක්කේ කවුද කෙනෙක් හිටගෙන බලාගෙන ඉන්නවා. කෑ ගැහුණා. බය වුණ මං මිනි පෙට්ටිය උඩට ඇදගෙන වැටුනේ කුමාරවත් බය කරගෙන. අතන කවුද හිටියා? අපි දිහා බලාගෙන හිටියා. ගොත ගැහෙනකොට එහෙම කීවම මගේ කට අතින් තද කරපු කුමාර ඊ කටවහපන්. කාට හරි ඇහුනොත් ගමේ මිනිස්සු අපිව මෙහෙමම වහලා දායි. උඹට පිස්සුද යකෝ? උඹ දවසකට මිනි දෙක තුනක් කපන අත ගන්න එකෙක් නේද? පිරිමියෙක් වගේ හැසිරියන්කෝ. උඹලා ගෑනු බාගන බං. මිනිහා මට සැර වෙනවා. මගේ ඇස් මට විශ්වාසයි. ඕන තරම් මලමිනි අතගාලා කපලා තියෙන මට මගේ ඇස් විශ්වාසයි. මේ ගණින් මේක උස්සලා. කුමාර කියනවා. බැරි බැරියේ ඒ පෙට්ටිය උස්සන්න උනහම අප්පා මොන එකෙක්ද බං මේකේ ඉන්නේ? මේ නාකි ලොක්කි අලියෙක්ද? කුමාර ආයිමත් දොස් කියනවා. කොහොම හරි පෙට්ටිය උඩට අරගෙන ටික කාලයක් මහන්සි ඇරලා කුමාර පෙට්ටිය විවර කරේ කිරි අම්මව ආපහු වලට දාන්න උනත් බුදු අම්මෝ කියාගෙන පිටිපස්සට අඩිය තිබ්බ එයා මහා හඬට වැටුනේ මිනි වල ඇතුළට.
සිද්ධ වුණේ මොකද්ද කියලා හිතා ගන්න බැරුව මං ඉක්මනින්ම මිනි පෙට්ටියට එබුණා. දෙවියනේ, කිරියම්මගේ කට ඇරිලා දිව එළියට ඇවිත් ඒ මදිවට එයාගේ ඇස් දෙකත් ඇරිලා හරියටම එයා අපි දිහා බලන් ඉන්නවා වගේ. කොයිතරම් බය වුණාද කියනවනම් මට මොහොතකට අමතක වුණා අපි ඉන්නේ කොතනද, කරන්න ආවේ මොනවද කියලා. ඒත් වල ඇතුළට වැටුණු කුමාරගේ කෑ ගැහිල්ල මාව හරි සිහියට ගෙනාවා. මාව උඩට ගනින් මිනිහෝ. මං ඉක්මන් වෙලා බැස්සේ කුමාරට උදව් කරන්න. කුමාරගේ කකුලක් උලුක් වෙලා මිනිහට අමාරුයි. එයාව වත්තම් කරගෙන ගොඩට ගන්න සූදානම් වෙනකොට මං දැක්කේ වල උඩ ඉඳගෙන කෙනෙක් අපි දිහා බලාගෙන ඉන්නවා. ඒ අර කොල්ලා, කලින් පෙට්ටියේ හිටපු කොල්ලා. ඈතින් යන්තමට බකමුණෙක් කියනකොට මං ඉක්මනට ඇස් දෙක වහගත්තා. එතන කවුරුවත් නෑ. මේ හැමදේම මායාවක්. එහෙම හිතලා ආයිමත් ඇස් ඇරලා බැලුවා. කලින් වල උඩ හිටිය එකා දැන් අපි ළඟම වල ඇතුලේ. මට දෙයියන් බුදුන් සිහි වුණා. කුමාර යටිකිරියෙන් කෑ ගැහුවා. ඒ කියන්නේ වල ඇතුලේ ඉන්න කොල්ලව දකින්නේ මං විතරක් නෙවෙයි. වෙන කරන්න දෙයක් නෑ. හිතට ආවේ එතනින් පැන ගන්න ඕන කියලා. කුමාරගේ උරහිසට කකුලක් තියලා මං ඉක්මනින් වලෙන් උඩට නැග්ගා. ජයේ, ඉක්මන් කරපන්. කොහොම හරි මාව බේරගනින් ජයේ. කුමාර කෑ ගහනවා. දැන් අර කොල්ලා වල ඇතුලේ නෑ. ඉක්මන් කරපු මම සවල කුමාරට දික්කලේ කොහොම හරි එල්ලිලා උඩට වරෙන් කියලා. සෑහෙන වෑයමක් දරලා එයා උඩට ආවත් හිටියේ හොඳටම බය වෙලා. ඒ මදිවට කකුලේ වේදනාව. දැන් අර කොල්ලා වල ඇතුලේ නෑ. ඒත් මොකද්ද චිරිබිරි සත්‍යයක් ඇහෙනවා. හරියට ලී පෙට්ටියක් හූරනවා වගේ. ඉක්මනටම බැලුවේ පෙට්ටියේ ඉන්න කිරියම්ම දිහා. කලින් හිටිය විදිහටම ඉන්නවා, ඇස් කට ඇරගෙන. වේදනාව මැද කුමාර පෙට්ටිය පිටින්ම ආයිමත් ගෑණිව වලට දාලා පස්තාපන් කියනවා. ඔව්, ඒ විදිහට කරන්න ඕන. එහෙම නැතුව ගියොත් ලොකු ප්‍රශ්නයකට මුහුණ දෙන්න වෙන නිසා මලකුණ තල්ලු කෙරුවේ කිසිම අනුකම්පාවක් නැති විදිහට. ඈතින් බල්ලෙක් උඩුපුරනකොට මහන්සිය ගැන හිතන්නේ නැතුව මං වල වහන්න වුණා. ඊට පස්සේ කුමාරව එක්කගෙන ගිහින් හර්ස් එකට දාලා උදළු සවල් වාහනේ දාගෙන ස්ටාර්ට් කළාට අමුතු බොල් හඬක් දෙන එන්ජිම නවතිනවා. කීප සැරයක් උත්සාහ කරලා බැරිම තැන බොනට් එක ඇරලා බැලුවා. දෙයියෝ අමුතුරුවනේ. ඒක ඇතුලේ කාගේදෝ අතක්. ඒක කෑලි කැඩිලා ගිහින් මස් එල්ලෙනවා. මොන තරම් මලකුණු මලමිනි අතගාලා තිබ්බත් මං හොදටම බය වුණා. මොකද ජයේ? ඔබට මොකද වුනේ? කුමාර මහා හඬින් කෑ ගහලා අහන්න උනාම දඩස් ගාලා බොනට්ටුව වහලා රියදුරු අසුනට නැගලා උත්සාහ කළා. පුදුමයි. කිසිම ප්‍රශ්නයක් නැතුව වාහනේ පණ ගැන්නුණා. තව මොහොතක්වත් හිතන්නේ නැතුව පුළුවන් උපරිම වේගෙන් වාහනේ අරගෙන මං එන්න උනේ කුමාර කෙඳිරි ගානකොට. ආයිමත් මට ඇහෙනවා කිරිකිරි සද්දෙට ලෑල්ලක් හූරන හඬ. නිකමට කණ්ණාඩියෙන් මං හර්ස් එකේ පිටිපස්ස බැලුවේ අර කොල්ලගේ පෙට්ටිය වාහනේ තියෙන හිඳයි. දෙවියනේ, උන් පෙට්ටිය ළඟ ඉඳගෙන අපි දිහා බලාගෙන දකුණු අතේ ඇඟිලි වලින් පෙට්ටියේ පියන හූරනවා. මම වෙවුලන්න ගත්තා. පාරයිනේ තිබ්බ ලයිට් කණුවක ඔන්න වැදුන මෙන්න වැදුන වගේ ගිහින් වාහනේ නවත්තගත්ත මං අත් දෙකෙන්ම ඔළුව බදාගෙන ඊට පස්සේ මටම ගහගෙන ගියා. කලපව් පස්සෙන් එලවනවා බං. යමන් මේ ඊලව් පෙට්ටිය ආපහු කලින් කනත්තටම දාලා එන්න. කුමාර හඬ බාල කරලා කියන්නේ හිසින් වාහනේ ලයිට් එළියට පේන
පාර ඉස්සරහ පෙන්නන ගමන් දැන් අර කොල්ලා පාර මැද හිටගෙන ඉන්නවා. කරන්න පුළුවන් හොඳම දේ කුමාර කියපු දේ. මං තව මොහොතක්වත් නොහිතා වාහනේ අරගෙන ගියේ කලින් කනත්තට. ඒ වෙනකොට හතර අතින් යාන්තම් එලි වෙලා. ආපහු ඒ පෙට්ටිය වලලන්න කාලයක් ඉතුරු වෙලා නැහැ. පෙට්ටිය වාහනෙන් එළියට අරගෙන එතනම බිම තියලා තව මොහොතක්වත් නොඉඳ අපි එන්න ආවා. කකුල අමාරු වුණත් කුමාරට ඕන වුණේ වාඩියට යන්න. යන්තම් උලුක් වෙලා බන් තියෙන්නේ. මං උදේට ඉස්පිරිතාලට යන්නම්. එයා එහෙම කීවහම මට උවමනා වුණේ මල් ශාලාව පිටිපස්සේ තියෙන මගේ කාමරේට යන්න. ඒ ගිහින් හිතේ අමාරුව අඩු වෙන්නත් එක්ක තව මත්පැන් ටිකක් කටට දාගත්ත මං ඇඳට වැටුණා. ආයෙමත් ඇහැරෙනකොට 9ත් පහුවෙලා. මුදලාලි එන්න කලින් මල් ශාලාව ඇරලා පුරුදු විදිහට පිරිසිදු කරලා වැඩ ටික කරන්න පටන් ගත්තා. ජයසිරි වෙරිකාරයෝ දෙන්නේ පෙට්ටියක් ගෙනත් දුන්නා. ඒක බාල පෙට්ටියක්. බාල වුණත් මොකද පෙට්ටියක්නේ බං. දවල් වෙලා ගිහින් අරන් වරෙන්. වත්තේ පරණ මඩුවේ දැම්මා. මුදලාලි ඒ විදිහට කීවේ මල් ශාලාවට ආව ගමන්මයි. හිතට දැනුනේ මහ ජුගුප්සාවක්. ඉඳලා හිටලා මුදලාලිත් එහෙම එන පෙට්ටි ගන්නවා. ඒත් මේ මොහොතේ මගේ හිතට දැනුනේ හරි හිරිකිතක් බයක් වගේ දෙයක්. දවල් 12ට විතර මං වාහනෙන් මුදලාලිගේ වත්තට ගියා. දෙවියනේ කාට කියන්නද? අර පෙට්ටිය, අර කොල්ලගේ පෙට්ටිය. මං පඹ ගාලක හිර වෙලා. මේක අරගෙන යන්නත් බෑ. අරන් යන්න නැතුවත් බෑ. එහෙම වුණොත් සේරම හොර එලි වෙනවා. වත්තේ වැඩට ඉන්න කොල්ලෙක් අඬ ගහගෙන පෙට්ටිය හර්ස් එකට දාගෙන එකම හුස්මට මල් ශාලාවේ පිටිපස්සේ ගේට්ටුවෙන් ඇතුළට දැම්මේ වාහනේ පිටිපස්සෙන් එන කිරි කිරි හඬ ඇහෙන්නේ නැති විදිහට. ඒ ආව ගමම්ම මුදලාලි අනික් හර්ස් එක අරන් ගියේ ඉස්පිරිතාලෙන් මිනිහක් අරන් එන්නයි. මුළු ඇඟම ගැහෙනවා. උණ හැදෙන්න වගේ. එක හුස්මට වතුර වීදුරුවක් බීගෙන ගිය මම මහන්සියට තෙහෙට්ටුවට නෙවෙයි අධික මානසික පීඩනය දරා ගන්න බැරුව වාඩි වෙලා ඇස් පියාගත්තා. මුදලාලි ඇවිල්ලා හෝන් කරනකම්ම මං ඇස් පියාගෙන හිටියා. ඉස්පිරිතාලෙන් අරන් ආව බොඩි එකෙන් ලේ වැක්කිරෙනවා. වාහනේත් හොදන්න වෙන තරමට. සුදු රෙද්ද තෙත් වෙලා. උසමහත පිරිමි කෙනෙක්ගේ මිනිහක්. උදේ පාන්දර හරියටම ඉස්පිරිතාලේ ඉස්සරහම හැප්පිලා එතනමලු. මුදලාලි කියවන්නේ ටැප් එකට අල්ලලා අත්සෝද ගන්න ගමන්. කතුරක් අරගෙන සුදු රෙද්ද ටික ටික කපලා අයින් කරා. කුමාර. ඔහු දෙවියනේ. කුමාර. ඒ කුමාර. මූණේ පැත්තක් පොඩි වෙලා. වම් උරහිස චප්ප වෙලා. අතේ මස් ඇට කුඩු වෙලා. කතුර අතෑරපු මම පස්සෙන් පස්සට ගිහින් නතර වුණේ පිටිපස්සේ ට්‍රොලියක් පෙරලගෙන. එතන තිබුණු ෆෝමලින් බෝතලෙත් බිඳගෙන. සද්දෙට ගැස්සිලා ගිය මුදලාලි මගෙන් අහන්න උනේ මැරිලා ඉන්නේ දන්න කෙනෙක්ද කියලා. මුදලාලි මේ වැලිවාඩියේ කුමාර මගේ යාළුවෙක්. මට බෑ මුදලාලි මේක කරන්න. මං කෑ ගැහුවා. හරි බං. උඹට බැයි නම් අයින් වෙලා හිටපන්. අර පෙට්ටිය සුද්ධ කරලා ලෑස්ති කරපන්. වැලිවාඩියේ කුමාර නම් උගේ ගෑණි ගන්නෙත් අඩු පෙට්ටියක්නේ. මුදලාලිගේ ඒ වචන ඇහුනහම කකුල් පණ නැතුව ගියා. එදා හවස් වෙද්දී මුදලාලිම කුමාරව එම්බාම් කරලා පෙට්ටියට දැම්මා. කුමාරව ඒ පෙට්ටියට දාන කම්ම පෙට්ටිය සූරන පහුරු ගාන සද්දේ මට හොඳටම ඇහුණා. ඒත් මුදලාලිට ඇහුනේ නෑ කියලා
හොඳටම විශ්වාසයි. කුමාරගේ මිනිය ගෙදරට අරන් යන වැඩේට මුදලාලි කැමැත්තෙන්ම ආවේ මාව තේරුම් අරන් වගේ. මුදලාලිට හොරෙන් හර්ස් එක පිටිපස්ස බැලපුවාම අර කොල්ලා, ඔව් ඒ කොල්ලා පෙට්ටිය බදාගෙන ඇස් පියාගෙන ඉන්නවා මං දැක්කා. මගේ අවසාන මල්ශාලා වැඩේ උනේ කුමාරගේ මිනිය ගෙදරට අරන් ගිය එක විතරමයි. ඉන්පස්සේ ඒ රස්සාවට පලාතට ආයිබෝවන් කියලා මං ගමට ආවා. කාලයක් යනකම් නින්දෙන් බය වුණා. නිකමට දොරක් කිරිකිරි ගෑවත් ගැස්සුණා. කළ පව් මානසිකව පළ දෙනකොට බොහෝම වේදනාකාරී. හොඳම දේ නම් මලවුන් පලිගන්න ගියාම ඒ අය නවත්තන්නේ පලි අරගෙනමයි. සමහර මලවුන් අවදියෙන්